කොහොමද යාළුවනේ ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ MDS Aquascaping YouTube channel එකත් එක්ක. ඉතින් ඇත්තටම අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ට මතකයි මම වීඩියෝ එකක් කරා මීට මාසයකට විතර කලින් කොහොමද අපි aqua plants වගා කරන්න පොඩි propagate එකක් ඒ කියන්නේ aqua plants ඉතුරුණ කෑලි වගේ දේවල් යොදාගෙන අපි කොහොමද ගෙදර පොඩි propagate එකක් යොදාගෙන aqua plants වගා කරන්න කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට එදා මතකයි කිව්වා මේ propagate එකේ update එකක් අරන් එනවා කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට ඒකේ update එකක් අරන් එන්න බලාපොරොත්තු වෙලා තිනවා. ඉතින් අතර මේක දැන් ගොඩක් ලස්සනට රැවිලා තින්නේ. ඉතින් මම මේකෙදී ඔයගොල්ලන්ට බලාපොරොත්තු වෙනවා කියන්න. එදා ඉඳන් ඔයගොල්ලන්ට අද වෙනකන් මොනවාද මම මේ propagate එකට කරේ මොනවාද කරපු නඩත්ත කොටෙද කියලා एक ताजा कि हरियट में दवास्वत मम निर्माण कर प्रोपगेट मसे दवास पहाकट इतर खाली तमाइ एडिट प्रोडेल अरगने पोडक खाली ऐ थिंक मसे दवास पहाक तम हरियट वायस वे अभी हिना वेडता तू यम बल हरी मतका प्रोपगेट मैं मेतन तमाइ हे पेन अतुले दलवास पेम बेदल तीन पेलवर का मुद्र हजर तीन अभी बल मेक एरला इट खाली दिखाने मेक वटे वटे गील पेन मेवागे तंग डैमेजा दीन पेन कभी पूसा मेक उड़ेट हदला दवास्तना खाली मेक उड़ेट फैन दिब्ब ऐ थिंक उड़ेट डैमेजा दिब्ब आप लुकया हदागन बेरगुंडसा इकमेंट एक हरिगस्तान पड़ी सिलो टेप गेहूगा इक नमूत हरीटम गील नमूत अतुले उष्णते अट अवश्य तीयागन पुलवांगना कोमार सार्थक दीन दें मेक अभी दें अतुले कोहमद पेन की ओपन कल बलमेना हरियाणी दम्मी पोड़ती प्यूर्त कर अदी पोड़ती प्यूर्त करला इट पे प्लांट कथा कल मुनाद मंकर अभी दें पोड़ती ओपन करगनी हरिया दम्मा मेक ओपन करवा ऐतर मार लसन पेन अम्म तव पेलवर्ग दिखा कल इकतरा बलम कुहमद करगनी हरिया तवा समीपेम पेन अम्म दूल्ट हील पेन इक शाकने अरगना कुहमद मेक लसन गोवेला दीन की मम्म मुलिम तोरगा हाइड्रोपीला पोलिस्पमा की प्लांट पेन इतना इमर्सन पात्र मुनवाद लसन कंडीशन तीन के बतुर अटदी मेवागे वे बतुर अटदी मीटी पोडक् दिग पात्र कदमी हाइड्रोपीला पोलिस मे तीन मे गोड़ कुसर वेवल दी हाइड्रोपीला पोलिस प्लांट पेन उनकोट टन प्लांट हाइड्रोपीला पोलिस इट पसे अपी प्लांट करा मट मतकाय हाइड्रोपीला डिफोमिस्किन प्लांट मिन्न मेक मिन्न मे प्लांट एक दंडू कबील की पेलला दी यह पैक्टर गुड तीन अत्र पत्र मैं मेक इक दिल को तीन प्लांट मैंने मे प्लांट मैं मेक इगे मेतन तीन तब मैं मेतन तीन एक मारल अस्तना मैं खाली की वागे मेवा इमर्स प्लांट को मीटी विन बतुर दमिक दिल को मैं मे फोटो पेन तीन वागे विनस में विधि इला कंडीशन मारल अस्त हेडगे मेक हाइड्रोपीला फोमिस्किन प्लांट हाइड्रोपीला पोलिस ये वगेम मेदन तीयनवा हेया ग्रास प्लांट दिया ग्रास मम पोड़ी बांच दिखा किंदूंगली मे हरी वगे मम इंदुए मेक मेहेट मेहेट हेमदन गील तीयन मे पे तिब वगे मत का मेदन तीयन मे अस्वा मे वगे हेमदन या ग्रास दविल तीयन मे हाइड्रोपीला डिफोमिस दविल तीयन एक खंद खड़ कटे अत्र मूल दाल मेतन तीन पेन सामाइट इन मेतन डिम पेन मेतन तीयन या ग्रास क्लस दविल तीयन ए वगे मतन मोटिका लोकन प्लांट बलप पेरन मेतन कापट हदल तीन अस्त मुंटिका मम तवके दिना मेतन आई दम मेतन
ඔන්න පේනවා මෙතන ඔන් ටිකාලක තියෙනවා මෙතනත් තියෙනවා මේ දෙක තමයි ටිකක් ලොකුවට ඔයලා තින්නේ මොකද මේ පැත්තෙන් මම හිතන විදිහට ඉරේලිය ටිකක් වැඩිපුර එනවා ඒ නිසා තමයි මේ පැත්තේ ලස්සනට ඇවිල්ලා තින්නේ ඒ වගේම මේ ඔක්කොම ඉමස් ප්ලාන්ට් ඒ වගේම තව තියෙනවා රොටල කියන ප්ලාන්ට් එක මෙතන තියෙනවා බලන්න මෙන්න මෙතන මේ ප්ලාන්ට් එක තියෙනවා මේක තියෙනවා තනින් තනින් ඉඳලා තියෙනවා මම පේන්න තියෙනවා කියන්නේ රොටල ග්‍රීන් කියන එක ඒක ඒ වගේම තව තිබ්බා බේබී ටී කියන ප්ලාන්ට් එක මෙන්න මේ ප්ලාන්ට් එක මෙන්න මේක තමයි පේන ඕගලන්ට චූටි කොල්ල තියෙන ලස්සන ප්ලාන්ට් එකක් මේ මාසයේ දවස් 5ට තමයි මේ විදිහට පැතිරිලා හැදිලා තින්නේ ඕගලන්ට මොන්ටි කාලෝ එකත් එක්ක බැලුවොත් වෙනස් පේනවා කොලේ මේකේ මොන්ටි කාලෝ එක මේ තියෙන කොලේ ටිකක් විශාලයි මොන්ටි කාලෝ එකේ බේබී ටී එකේ කොලේ ඕගලන්ට බැලුවොත් පේනවා කොලේ ගොඩක් චූටි ගතියක් පෙන්වුම් කරනවා बेबी टीए मम तव तनक दम होयागन बेबी टीए मैंने मेतन दाल तीन गुलां पेना मैंने मेतन बेबी टीए तीन मे पे मोटे आ मेतन लंग तीन सागुलांट हूं पेन मेती मेतन तीयनवा बेबी टीए मेतन मोटे कालो मेतन तीन या गास तापट प्लांट तुनम मेतन गुलांट पेन पेन तीयन आगेना मे कूर कूर वगे तीन या ग्रास මේ මැද තියෙන්නේ බේබී ටිය මේක මොන්ටි කාලෝ පේන ඕගලන්ට ලස්සනයි මාස ගානකට මාසයකට තමයි මෙහෙම හැදිලා තින්නේ ඊට පස්සේ මම ඕගලන්ට කිව්වා තව දැම්ම මම pearl wheat කියන plant එක ඇත්තටම pearl wheat කියන plant එක තමයි ගොඩක්ම grow වෙලා තින්නේ මේක පුරාම මෙන්න මේක තමයි pearl wheat කියන plant එක සමහර විට නිකන් මොන්ටි කාලෝ වගේ බැලුවොත් එහෙම එකපාරට පැටලෙන්න පුළුවන් මෙහෙත් ගොඩක් වෙලා තින්නේ මේ මෙහෙත් තියෙනවා एक मार लसन स्टेम प्लांट वगे मुकद मार लसन एक अभी ट्रिंकल हदागन पुलवा मगे मुल प्लांट टैंक मुल पलवीन प्लांट टैंक मूलंट हदरण कलिंग फोटो दाल दिब एक इसरा निकर निका आचिकगे हदल दीन एतर मे पर्क प्लांट मार लसन मीटे उसे हद वतुरी वगेम तमाइ मम अलू तेंग हुआ प्लांट की एडरा तमाइ मेना मेतन उगलांट पेन तीर मेना मे प्लांट अत्रम मेक तमाइ रोटल मक्रंड प्लांट मम्म तव कोई हरी दम मे पोड़ी असवा तीन मैंने मे मेक रोटल मक्रंड मेतन तमाइ टूट रही तीन प्लांट होना मेक अत्रम इमर्स होंद सीओ टू सह हो लाइट दुनो मार लसंट ला रोस रतुपाट कला मे इमर्स पेनावा इक तद कुलपाट ला कुलपाट कुल गतिना ඒත් හොඳට ලංගිනා බැලුවොත් පේනවා මේ පත්‍ර යටපැත්තේ ලා රෝස රතු ගතිය පේන්න තියෙනවා. ඉතින් ඒ කලර් එක එන්හාන්ස් වෙනවා. ඇත්තටම ඉමර්ස් සබ්මර්ජ් වෙනකොට CO2 ලයිට් හොඳට දෙනකොට ඒකත් ලස්සනට හැදෙනවා. ඒ වගේම අනිත් ප්ලාන්ට් එක තමයි මම දාපු මෙන්න මේක. ගොඩක් විකෘති වෙලා තියෙන එක. මයකා සෙලොවිනියා කියන ප්ලාන්ට් එක. ඇත්තටම ඒ ප්ලාන්ට් එක නම් මම හිතන්නේ මේ ඉමර්ස් එච්චර වවන එක නම් සාර්ථක නෑ මම දකින් අත්දැකීම අනුව. තමයි ඔයගොල්ලෝ ඉමර්ස් මාර ලස්සනට වවලා තියෙනවනම් उगला कमेंट कर प्लांट मैका सेलोवीनिया मिथना मैं ये प्लांट अवल तीन मिन्न मेक इच्छर हरगीन नम जटिंग दलुदा बंच कक्गला पेनवा मे मम्मे अड़का इधर इंदे मिन्न मेक दंड मे दल अलू अविल तिब मिथन एक लसन हदेकी मिथन पेन तीन मम्म जावमो पड़ी पोषण चूट के दाल तिब्बे उगला पेनवा एक लसन ग्रोवेला तीन योग तवदिया मेके चुट्ट निगम पोड़ एलगी अविला तीन मंगिता उष्णते सह आर्जा बलपेम निशा तम एम वे मेघ पीट एलगी इंकल बाचर यदागन बलापुर जाम कुमारी मम्मी इकट्ड दम जामोस्तमी तमाइ मम्मलांट पोड़ अपडेट करगना मेके तवदेल मेके मम्मलांट क्यूवा नड़त कटी कोहमद करेकिया सामान्य मम्म सती दीपार මේක අරලා මේ කියන්නේ මේ කොලේ ඕපන් කරලා සතියකට දෙපාරක් වතුර ස්ප්‍රේ කරා ඔයගලන්ට මම කලින් වීඩියෝ එකේ කිව්වා ඒ කියන්නේ මේක සෙටප් කරන වීඩියෝ එකේ පෙන්වෝ ස්ප්‍රේ කරන පොඩි කෑන් එකක් තිබ්බා ඒකෙන් සතියකට දෙපාරක් මම අනිවාර්යෙන් වතුර ස්ප්‍රේ කරා ඒ වගේම තව දෙයක් තමයි මම සතියකට එකපාරක් ඔයගලන්ට මෙන්න මේ රූපේ තියෙනා වගේ නයිට්‍රෝ ප්ලස් කියන ෆර්ටිලයිසර් එක යෙදුවා අතර මේක දියර පොහොරක් කෙමික රසායනික දියර පොහොරක් नील पाट पड़ी कैट कैट वगे दीन एक वतुर हरी मात्रा दीयकल्ला मेकड़े स्प्रे करा अत्र मेकिंग नाइट्रोजन की पोष पदार्थे तमाइ अपीट
ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා එක්ක ප්ලාන්ට්ස් වල අපි ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ කොළ තමයි. ඒ කියන්නේ කොළ දාව තමයි අපි ගොඩක් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් නයිට්‍රජන් කියන පොහොරෙන් කොළ තමයි වර්ධනය වෙන්නේ. ඒ නිසා මම සතියකට එකපාරක් නයිට්‍රෝ ප්ලස් කියන ෆර්ටිලයිසර් එක ස්ප්‍රේ කරා. අත්‍තර මේක 30යි 10යි 10යි තමයි ඒකේ අනුපාතය. ඒ කියන්නේ නයිට්‍රජන් 30යි ෆොස්ෆරස් 10යි පොටෑසියම් 10යි වගේ කොටස් තමයි ඒකේ හරි නම වෙන්නේ. නයිට්‍රෝ ප්ලස් තමයි අත්‍තරම වෙළඳ නාමය වගේ මම මතක හැටියට. කොහොමාරේ ඒකත් මම සතියකට එකපාරක් කරා ස්ප්‍රේ කරා. ඒක අනිවාර්ය නැහැ. ඉතින් මම හිතනවා ඒ නිසා තමයි මේක ලස්සනට grow වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම ඔස්මෝකොට් ඔයගලන්ට පේනවා මෙතන. ඔස්මෝකොට් සුදු පාට බෝල බෝල වගේ තියෙනවා. ඔස්මෝකොට් මම යෙදුවේ නැහැ. මොකද ඒක දීර්ඝ කාලීන පොහොරක්. ඔයගලන්ට මම කිව්වා slow release fertilizer එකක් ඔස්මෝකොට් කියන්නේ. ඉතින් ඔය විදිහට තමයි මම පොඩි අප්ඩේට් එකක් ඔයගලන්ට අරගෙන ආවේ. ඉරේලියත් මම ගානට control කරලා මේක ලබා දුන්නා. control කරා කියන්නේ මේක ගොඩාක් ඉරේලිය දිනනවා. සාමාන්‍යයෙන් මම පොඩ්ඩක් මේක අරලා තිබ්බා. මොකද මේක ඇතුලේ හීට් එක වැඩි වෙන්න පුළුවන්. ගොඩක් රස්නේ දවස් වලට මම මේක සතියකට තුන් පාරක් විතර අරලා ස්ප්‍රේ කරා වතුර පෝර දාන එක අඩු කරා. එතකොට ඔය විදිහට තමයි මම ඔයගලන්ට පොඩි අප්ඩේට් එකක් අරගෙන ආවේ. මම හිතනවා ඔයගොල්ලොත් මේ විදිහට ලස්සනට මේක හදාගනි කියලා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක හොඳට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, ඒ වගේම අපිට subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න මේ වීඩියෝ එක. මොකද ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. මොකද ඇක්වල් ප්ලාන්ට්ස් ගෙදර වා ගන්නවා කියන්නේ ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් මම හිතනවා මේක වැදගත් වෙයි කියලා. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. එහෙනම් අපි ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. තෙරුවන් සරණයි.